සුබ දවසක් හැම දිනාටම. අද අපි Excel පාඩමෙන් ඉගෙන ගන්න යන්නේ if function එක භාවිතා කරන ආකාරය. තවමත් ඔයාලා අපේ YouTube channel එකට subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න, ඒ වගේම bell icon එකත් click කරන්න. අපි අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notifications ලබා ගන්නත් පුළුවන්. එහෙනම් අපි පාඩමට යමු. අපි මේකට පාවිච්චි කරනවා මෙන්න වගේ දෙයක්. නම් ලැයිස්තුවක් තියෙනවා. මේක විභාගයකට මුහුණ දුන්නු සිසුන් ප්‍රමාණයක් ඉන්නේ, සිසුන් කිහිප දෙනෙක්. ඒ වගේම ඕන් ලබාගත් ලකුණු, විභාගය සඳහා ලබාගත් ලකුණු ප්‍රමාණය තියෙනවා. අපිට මෙතන ග්‍රේඩ් කරන්න අවශ්‍යයි. කියන්නේ මෙයා ගත්තේ A එකක්ද, B එකක්ද, C එකක්ද, S එකක්ද නැත්නම් ෆේල් වෙලා F එකක්ද ගත්තේ කියලා. එහෙනම් ඒ විදිහට අපිට මෙතන හිතලා ලකුණු කරන්න පුළුවන්. මොකද මෙයාගේ ලකුණු ප්‍රමාණය අනුව. නමුත් මේ විදිහට ළමයින් 500ක් 1000ක් වගේ ඉන්න පන්තියකදී අපිට මේක මැනුවලි කරන්න ගියොත් විශාල කාලයක් යනවා. ඉතින් ඒ නිසා අපිට මේකට ෆන්ක්ෂන් එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට ෆන්ක්ෂන් එක හොඳට පේන්න අවශ්‍ය නිසා මම මේක විශාල කරගන්නවා මේ සෙල් එක මේ විදිහට. එහෙනම් අපි කරන්න යන්නේ මෙතන if කියන ෆන්ක්ෂන් එක භාවිතා කරන්න. අපි ඉංග්‍රීසි පාඩමේ ඉගෙන ගත්ත if කියන්නේ යම් දෙයක් කරනවා නම් කරොත් කියන අදහස. ඉතින් ඒ අදහසම තමයි මෙතන තියෙන්නේ. දැන් එහෙනම් අපි පටන් ගමු if කියන ෆන්ක්ෂන් එක. if පටන් ගන්න කලින් අපිට අනිවාර්යයෙන්ම ෆන්ක්ෂන් එකකදී දාන්න අවශ්‍ය ලකුණක් ඒ තමයි සමාන ලකුණ. සමාන ලකුණෙන් තමයි ඕනම ෆන්ක්ෂන් එකක් පටන් ගන්න. එහෙනම් සමානයි if. ඊට පස්සේ අනිවාර්යයෙන්ම වරහන් ඕපන් කරන්න ඕන. දැන් මට දෙන්න අවශ්‍යයි මෙන්න මේ දේ. මෙතන මේ B2 කියන සෙල් එක. මේ සෙල් එකේ තියෙන අගය 75ට වැඩි නම් හෝ සමාන නම්. ඒ කියන්නේ 75ත් එහෙම නැත්නම් ඊට වැඩි නම් 100ත් අතරේ නම්. හරි. ඒ අතරේ නම් තියෙන්නේ මෙයාට A එකක් දෙන්න කියන නියෝගය මට දෙන්න ඕන. එහෙනම් B2 කියලා මෙතන ටයිප් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේකට ක්ලික් කරන්න පුළුවන්. මේක වැඩිද අඩුයිද කියලා පෙන්වන්න ඕන. එහෙනම් වැඩි කිරීමේ හා අඩු කිරීමේ මෙහෙම ලකුණු දෙකක් තියෙනවා. එතෙන්දී මේ විදිහට කට ඇරුණු පැත්ත සෙල් එකේ නම්බර් එක පැත්තට තියෙනවා. එතකොට වැඩි කියන එක. එතකොට මේ පැත්තෙන් තියෙන අගයට වඩා වැඩි නම් කියන අදහස එන්නේ. දැන් හදිස්සියවත් අපි මේ විදිහට දාන්නේ නැතුව මෙහෙම දැම්මොත් එතන අදහස වෙන්නේ මේ පැත්තෙන්, ඒ කියන්නේ කට ඇරුණු පැත්තෙන් මෙතන තියෙන අගය මේකට වඩා අඩු නම් කියන අදහස. එහෙනම් අපිට දෙන්න ඕන වැඩි නම් කියලා. එහෙනම් මේ විදිහටයි ගන්න. හෝ සමාන නම්. ඒ වගේම 75ටත් දෙනවනේ. 76න් පස්සේ නෙමෙයි 75 තිබ්බත් ඒකක් ලැබෙනවා. එහෙනම් සමාන ලකුණක් දාන්න. මෙතනින් අදහස් වෙන්නේ එතකොට මෙන්න මේ B2 කියන මේ සෙල් එකේ තියෙන අගය මෙතන දාන අපි 75 දාමු. 75ට වඩා වැඩි නම් හෝ සමාන නම්. 75ට සමාන නම් එහෙම නැත්නම් වැඩි නම් B2 කියන එකේ අගය අපි කමාවක් දාලා මෙන්න මේ විදියට A එකක් දෙනවා. මෙන්න මේ විදියටයි දෙන්නේ. හරිනේ? හරි. ඊට පස්සේ ආපහු කමාවක් දාන්න. දැන් එකක් හදලා ඉවරයි. A එක ලැබෙන විදිය හදලා ඉවරයි. හරි. ඊට පස්සේ අපිට ආපහු දාන්න ඕන B එක ලැබෙන විදිය. කියන්නේ 65ත් අතර නම් B එකක් දෙන්න ඕන කියලා දාන්න ඕන. එතෙන්දිත් අපි නැවත if එකක් පටන් ගන්නවා. ඒ කියන්නේ අපි if කියලා අපි මුලින් පටන් ගත්ත මෙතන මේක ඇතුළත ආපහු තව if එකක්. ඒ කියන්නේ අපි කියනවා මේකට nested functions කියලා. ඒ කියන්නේ එකක් ඇතුළේ එකක්. එහෙනම් ආපහු if එකක් පටන් ගන්නවා. if දැන් මෙතෙන්දී සමාන ලකුණ අවශ්‍ය නැහැ. මොකද අපි මුලදී දීපු නිසා. ඒ වගේමයි වරහන් ඕපන් කරන්න. if දැන් B2 එකම තමයි ආපහු. මේක ගැනමනේ කතා කරන්නේ. B2 ආපහු වැඩි නම් එහෙම නැත්නම් සමාන නම් මොකටද 65ට. දැන් ආපහු බලන්න එතන තේරුම මේ B2 කියන එකේ තියෙන අගය, මේ සෙල් එකේ අගය වැඩි නම්, විශාල නම් එහෙම නැත්නම් සමාන නම් 65ට අපි කමාවක් දානවා. එතෙන්ට දෙන්න B එකක්. හරි. ආපහු කමාවක් දාන්න. දැන් අපි B එක හදලත් ඉවරයි. දැන් අපිට C එක හදන්න ඕන. C එකක් ලැබෙන්න ඕන කොහොමද කියලා. එහෙනම් 55ත් 65ත් අතර කියලා දාන්න ඕන. එහෙනම් එතෙන්දිත් අර විදියටම if කියලා ආපහු තව එකක් පටන් ගන්න. if වරහන් ඕපන් කරන්න. ඊට පස්සේ එතෙන්ට දාන්න ආපහු මෙන්න මේ සෙල් එක. විශාල නම් එහෙම නැත්නම් සමාන නම් 55ට. කමාවක් මොකක්ද දෙන්න ඕන? C. ඔය විදිහට දැම්මා. දැන් ආපහු කමාවක් දාන්න. දැන් ආපහු අපිට S එක එන්න අවශ්‍යයි. එහෙනම් ආපහු if කියලා දාන්න. if ආයෙත් අර විදිහටම වරහන් ඕපන් කරන්න. මේක ක්ලික් කරා. ඊට පස්සේ විශාල නම් එහෙම නැත්නම් සමාන නම් කීයටද? අපි 40 කියලා දෙමු. හරි. 40ට සමානයි. එහෙම නැත්නම් 40ට වඩා වැඩි. ඒ කියන්නේ 55ට අඩු නම්. මොකද අපි මේ පැත්තේ දුන්නට පස්සේ එතන සීමාව වෙත විතරයි මේක ගමන් කරන්නේ. ඒ කියන්නේ 40ට වඩා වැඩි කියලා දුන්නට මෙතනින් 55 තියෙන නිසා 55න් අඩු ටික තමයි ගණන් ගන්නේ මෙයා.
හරි එතන මෙතනත් එහෙමයි මෙතනත් 65 තියෙන නිසා මෙයා ගණන් ගන්න 55න් වැඩි කියලා කිව්වහම 65 දක්වා විතරයි මෙතෙන්දිත් 75 තියෙන නිසා මෙයා ගණන් ගන්නේ 65න් වැඩි කියන එක 75 දක්වා විතරයි හරි එහෙනම් මෙතනත් 40ට සමාන හෝ වැඩි නම් කමාවක් වෙන්න අපි දාමු s එකක් කියලා දැන් ෆන්ක්ෂන් එකේ ඒ ටික දීලා ඉවරයි. දැන් අපිට දෙන්න ඕන මේ ලකුණු එකකටවත් අයිති නැති කෙනෙක්. ඒ කියන්නේ විභාගයේ ෆේල් කෙනෙක් නම් 40ට වඩා ලකුණු අඩුයි. එහෙනම් අපිට දෙන්න ඕන මේ ටිකට ඒ කියන්නේ මේ ෆන්ක්ෂන් එකකටවත් ගැලපෙන්නේ නැති අය. ඒ කියන්නේ 40ට අඩු අයට f එකක් දෙන්න ඕන කියලා. එහෙනම් එතෙන්ටත් අර විදිහටම නිකම්ම දානවා f එකක්. එතෙන්දී අපි if කියලා දාන්න අවශ්‍ය නැහැ. මොකද අර ටිකට ගැලපෙන්නේ නැහැ කියන අදහසින් එතන දාන්නේ විදියට. දැන් සම්පූර්ණ නෑ. තව එක වැදගත්ම දෙයක් තියෙනවා. මේක කරේ නැතොත් ඔයාගේ මේ සම්පූර්ණම එකම වැරදි වෙනවා. ඒක නිසා බලන්න හොඳට මෙතන වරහන් එක සැරයක්, දෙසරයක්, තුන් සැරයක්, හතර සැරයක් ඕපන් කරලා තියෙනවා. ඒ වගේමයි මේ එකිනෙකට ඕපන් කරපු වරහන් වලට වෙනම කලර්ස් ඇවිල්ලා තියෙන්නේ. අපිට ඒක පැහැදිලි කරලා දෙන්න මෙන්න මෙතෙන්දී අපි වරහන් හරියට වහලා තියෙනවද කියලා. දැන් මම එහෙනම් වරහන් වහනවා එකක්. එකක් වැහුවාම මෙන්න මේ වරහන් තමයි වැහුනේ. ඒ කියන්නේ මේක තමයි වැහුනේ. නමුත් මේක වැහිලා නෑ තාම. එහෙනම් තව එකක් ඕන. එහෙනම් ඔන්න දැන් දෙවෙනි එක වැහුණා. තුන්වෙනි එක 3යි. මේක හතරවෙනි එක 4. හරි. ඔන්න හරි. දැන් එන්ටර් කරන්න. දැන් හරියට ආවා. දැන් මේකටත් ඕක ලියලා ඉන්න අවශ්‍ය නෑ. මොකද එහෙම ලියන්න ගියොත් ඊට වඩා ලේසි අපිට මේක හිතලා මෙතෙන් S එකක්ද A එකක්ද B එකක්ද දෙන්නේ කියන එක දාන්න. එහෙනම් මේක රිපීට් කරන්න පුළුවන් කියලා අපි ඉගෙන ගත්තා. මේ කොනට ගිහිල්ලා මෙතනින් මෙහෙම පහළට ඇදගෙන එන්නයි තියෙන්නේ. ඒක තද කරගෙන මවුස් පොයින්ටරේ තද කරගෙන මෙහෙම පහළට ඇදගෙන එන්න. දැන් හරියට ඇවිත්. එහෙනම් අපි මේක මේ විදිහට සෙන්ටර් කරමු. මම මේක පුංචි කරන්නම් මොකද අපි මේක දාගත්තේ ෆන්ක්ෂන් එක හොඳට බලා ගන්න. දැන් හරි. ඔයාලා හැමෝටම YouTube හරහා මේ පාඨමාලාව හදාරන ගමන්ම මේ සඳහා ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් ලබා ගන්නත් පුළුවන්. ඉතින් ඒ සඳහා කරන්න තියෙන්නේ අපේ English ඩිප්ලෝමා කෝස් එකට සම්බන්ධ වෙන එක. එතකොට ඒ හරහා ඔයාලට ඉංග්‍රීසි ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් සහ IT ඩිප්ලෝමා සර්ටිෆිකේට් එකක් ලැබෙනවා. කාලසටහනට අනුව අපි මුලින්ම කරන්නේ ඉංග්‍රීසි ගීතයක්. මේ මගින් ඔයාලට වේගෙන් නිවැරදිව වචන උච්චාරණය කරන්න පුහුණුවක් ලබා දෙනවා. ඊට පස්සේ අපි යනවා පොඩ්කාස්ට් එකට. එතෙන්දී ඔයාලට අහන් ඉඳලා තේරුම් ගැනීමේ හැකියාව වර්ධනය කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි ග්‍රැමර් පාඩමට යනවා. ඒකෙදී ලිවීමට සහ කියවීමට අවශ්‍ය ව්‍යාකරණ දැනුම ලබා ගන්න පුළුවන්. ඊළඟට ස්පෝකන් කොටස මගින් කතා කිරීමට පුහුණුවක් ලබා දෙනවා. ඊළඟට නාට්‍යමාලා අධ්‍යයනය මගින් ඉංග්‍රීසි පිළිබඳව ප්‍රායෝගික අවබෝධයක් සහ පුහුණුවක් ලබා දෙනවා. ඊළඟට IT පාඨමාලාවේ පළවෙනි පාඩමක් තියෙනවා. I cannot stay. Now I am home. දැන් මම ගෙදර. Angelina Jolie. Great. Good choice. Angelina Jolie. Great. Good choice. Great. නියමයි. Good choice. හොඳ තෝරා ගැනීමක්. ඔයාට පුළුවන් ද ඉංග්‍රීසි කතා කරන්න. You can speak English කියන වාක්‍යයේ can ගන්න ඉස්සරහට. Can you speak English? You can earn money. එහෙම නැත්නම් you should earn money. earn කියන වචනේ අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ලිඛිත භාෂාවේදී. කටවහර භාෂාවේදී earn වෙනුවට පාවිච්චි කරන්නේ උපයනවා කියලා කියන්නේ make. Hector, can I have a word please? Oh. Can I have a word with you? මේකටම එකතු කරන්න පුළුවන් with you කියලා. මටවත් එක්ක කතා කරන්න පුළුවන්ද? මේ වීඩියෝ එකත් එක්ක තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන WhatsApp group එකකට එහෙම නැත්නම් Telegram channel එකට join වෙන්න. ඒකදී අපි ලබා දෙනවා ඔයාලට අපේ ඉංග්‍රීසි හා පරිගණක පාඨමාලාවේ පළමු හා දෙවන දින දෙක නොමිලේ. ඉතින් ඒ දෙකට සම්බන්ධ වෙන්න පුළුවන් මේ groups හරහා එහෙම නැත්නම් මේ channel එක හරහා. ඊට පස්සේ ඔයාලට ඒ හරහා සම්බන්ධ වෙන්න පුළුවන් අපගේ මාස 8 English and IT ඩිප්ලෝමා පාඨමාලාවට. එතෙන්දී ඔයාලට අවසානයේදී English and IT සඳහා සර්ටිෆිකේට්ස් දෙකක් ලබා ගන්න පුළුවන්. මේ පාඩමාලට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්න පහළ තියෙන notification button එකත් click කරන්න. එතකොට ඔයාලට අලුත් වීඩියෝ එකක් දාපු ගමන්ම මග හැරෙන්නේ නැතුව බලන්නත් පුළුවන්. ඒ වගේමයි පහළ comment section එකේ comment කරන්න ඔයාලට මේක ප්‍රයෝජනවත් වුණාද නැද්ද කියලා. එහෙනම් ඊළඟ පාඩමේදී හමු වෙමු. හැමෝටම සුබ දවසක්.